එතකොට මේ Python වල ගොනු හැසිරීම නැත්නම් ෆයිල් හැන්ඩ්ලින් කියලා කියන්නේ අපිට පුළුවන් Python වල අපි Python ප්‍රෝග්‍රෑම් එකක් මගින් අපේ මෙහෙයුම් පද්ධතිය තුල ක්‍රියාත්මක වෙන ගොනු එහෙම නැත්නම් ෆයිල්ස් එක ගනුදෙනු කරන්න පුළුවන් හැකියාව ලැබෙනවා. හරි. එතකොට එතනදී අපි ගොඩක් වෙලාවට දැන් මෙතනදී ආරම්භයක් විදිහට ඒ ලෙවල් වලදී මේ පාඩමේදී අපි කතා කරන්නේ හරි. එතකොට මේ notepad එකේ ලියන හරි normal files. හරි. එතකොට මෙතනදී අපි කතා කරනවා ෆයිල් එකකින් data Python වලට ගන්න කොහොමද input කරගන්නේ කොහොමද ඊට පස්සේ ඒක Python program එකක් භාවිතයෙන් process කරලා අපි මේ නැවත ෆයිල් එකකටම write කරන්න. notepad ෆයිල් එකකටම write කරන්නේ කොහොමද කියලා අන්නේ දේවල් තමයි මෙතනදී කතා කරන්නේ. හරි. එතකොට file handling is an important part of any web application. web යදුමක website මේ application එක උනත් ගොනු හැසිරීම. එහෙම නැත්නම් file handling කියන එක හරි. එතකොට මේ වැදගත් වෙනවා. ඒක Python has several functions for creating, reading, updating and deleting files. Python වල ලිපිගොනු එහෙම නැත්නම් අපි කියනවා documents handle කරන්න, නිර්මාණය කරන්න, කියවන්න, ඊට පස්සේ මකලා දාන්න, ඒ වගේ දේවල් සඳහා විවිධ Python ශ්‍රිත නැත්නම් Python functions අපි පාවිච්චි කරනවා. හරිද? The key function for working with files is Python is the open function. Python program එකක් එක්ක වැඩ කරගෙන යනකොට අපිට මේ file handling වලදී එහෙම නැත්නම් ගොනු හැසිරීමේදී වඩාත් වැදගත් වෙන ශ්‍රිතය තමයි open කියන ශ්‍රිතය. open function එක. The open function takes two parameters file name and mod. මේ open කියන function එක අපි දැන් functions ගැන කතා කරලා නේද? ඒකට open කියන function එක මෙතනදී user defined function එකක් නෙමෙයි inbuilt function එකක්. හරි. එතකොට ඒ inbuilt function වලදී අපිට අපේ අවශ්‍යතාව සඳහා මේක පාවිච්චි කරන්න පුළුවන්. හරි. එතකොට මෙතනදී මේ function එකට අපි දන්නවා parameters කියලා අගයන් කියන්නේ function එකට data අපි දාන්නේ මේ functions විදිහට. හරි. functions විදිහට. එතකොට parameters විදිහට. function එකට data දාන්නේ අපි parameters විදිහට. එතකොට මේ parameters ප්‍රධාන වශයෙන් මේ open කියන function එකත් එක්ක parameters දෙකක් පාවිච්චි කරනවා. parameter දෙකක් පාවිච්චි කරන මොනවද මේ දෙක? file name එකයි mod එකයි. file name එකයි file mod එකයි. මේ file mod එක කියලා කියන්නේ file එක අපි open කරගන්නේ මොන mod එකෙන්ද? නැත්නම් මොකටද open කරගන්නේ කියන එක අපි ඉස්සරහට කතා කරමු. There are 4 different methods for opening a file. file එකක් open කරන්න අපිට තියෙනවා නැත්නම් ගොනුවක් විවෘත කරන්න අපිට ක්‍රම 4ක් තියෙනවා. හරි file name එකත් එක්ක ඒ open කරන ක්‍රමය දීලා තමයි අපි ඉදිරියට යන්නේ. right. මම ලියන්න දෙන්නම් ඒ ටික පැහැදිලි කරලා. එතකොට මේ mods ටික නැත්නම් ක්‍රම මාදිලි ටික මොනවද කියලා ගත්තොත් එහෙම පළවෙනි එක තමයි simple R. R කියන mod එක. R කියන mod එකෙන් කියවෙන්නේ read mod එක. එහෙම නැත්නම් කියවීම කියන එක. ඒ කියන්නේ අපිට ෆයිල් එකක් open කරන්න පුළුවන් Python වලට දැන් මේ file handling කියන එක කරන්න. එහෙම නැත්නම් ගොනු සහ ගොනු නාමාවලි file and directories කියනවත් එක ගනුදෙනු කරන්න operating system. ඉතින් අපි දන්නවා operating system එකේ main function එකක් ප්‍රධාන කාර්යයක් වෙනවා මේ ගොනු හැසිරවීම කියන එක. හරි. right. එතකොට මේ read mod එකෙන් කරන්නේ අපි ෆයිල් එක ඕපන් කරනවා කියවන්න විතරයි. ඔපරේටින් සිස්ටම් එක විසින් නැත්නම් මෙහෙයුම් පද්ධතිය විසින් මෙහෙවන පවත්වාගෙන යන ක්‍රියාත්මක කරන
හරි files අපි Python වලට ගන්නවා කියවන්න විතරක්. එතකොට අපිට ඕන access privileges දෙනවා මොනවද operating system එක විසින් Python program එකට access දෙන්නේ කියවන්න විතරයි. read කරන්න විතරයි. හරි එතකොට අපි ඒක දැනුම් දෙනවා file මෙන්න file name එක මෙන්න අපි open කරන්නේ මොකටද mod එක. right. එතකොට සාමාන්‍යයෙන් මේ අපි parameters දෙකක් මෙතනදි දුන්නේ නැත්නම් default parameter value කතා කරගන්න මතකද? එතකොට අපි මුලින්ම දෙන parameter එක තමයි file name එක ඊට පස්සේ දෙන්නේ මේ mod එක. mod එක අපි දුන්නේ නැත්නම් සාමාන්‍යයෙන් mod එකක් අපි දුන්නේ නැත්නම් file name එක විතරයි දුන්නේ. open function එකේදී මේ read කියන එක default value එක විදිහට ගන්නවා. ඒ කියන්නේ read කරන්න විතරයි දෙන්නේ. default value open a file for reading. error if the file does not exist. file එක කියවීම සඳහා විවෘත කර ගන්නවා. නැත්නම් විවෘත කරලා දෙනවා. හරිද? එතකොට ඒ ෆයිල් එක නැත්තම් දැන් අපි කියනවා අපිට කියවන්න ෆයිල් එක මෙන්න මේ ෆයිල් එක ඕපන් කරලා දෙන්න කියලා. ඒතර ඒ ෆයිල් එක නැත්තම් එයා එරර් එකක් වෙනවා. හරි. ඒතර ඒක R කියන්නේ read mode එක. ඊට පස්සේ append කියන mode එක. append කියලා කියන්නේ සාමාන්‍යයෙන් අගට ලියනවා කියන අදහස. අගට ලියනවා කියන අදහස. එතන උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම දැන් හිතන්න මෙහෙම හරි මේ තියෙන්නේ ඔයගලන්ගේ දැන් Zoom එකේ link එක හරි දැන් මේකේ අගට ලියනවා කියන එකේ අදහස අපි මේ notepad document එක open කරගත්ත කියලා හිතන්නකෝ අපි මේක open කරගත්තේ append කියන mod එක පාවිච්චි කරලා නම් මේ file එක open වෙනකොට cursor එක තියෙන්නේ මෙන්න මෙතන ඔයගන්ට පේනවද නැහැ cursor එක blink වෙනවා මේ password එකේ අවසාන ඉච්ච අකුරට පස්සේ තමයි cursor එක ඉන්නේ එතකොට මේ ෆයිල් එකට අපි මොනවා හරි data යවුවොත් එහෙම ඒ data ටික write වෙන්නේ. එහෙම නැත්නම් මේ ෆයිල් එකට ඒ data ටික add වෙන්නේ මෙන්න මේ අගට. ඔන්න ඔතන ඉඳන් දැන් අපි හිතමුකෝ ඔන්නෝම type කරන ඒවා මේකේ තමයි add වෙන්නේ. ඔන්න ඔතන. එහෙම නැත්නම් අපි මේ ෆයිල් එක අපිට open කරන්න පුළුවන්. හරි? අපිට open කරන්න පුළුවන් මේක write mode එකේ. write mode එකේදී කියවෙන්නේ අලුතෙන් ලියවීම. එතකොට අලුතෙන් ලියන්න ෆයිල් එකක් ඕපන් කරනවා කියන්නේ ඒ ෆයිල් එකේ දැන් අපිට දැනට ලියලා තියෙන ෆයිල් එකක් නම් අපි ඕපන් කරන්නේ මේ වගේ එකක් නම් කර්සර් එක යන්නේ මෙන්න මෙතෙන් මුලට අලුතින් ලිවීම සඳහා කියන write කියන මොඩ් එකෙන් ෆයිල් එක අපි ඕපන් කරොත් එimhe කර්සර් එක තියෙන්නේ මෙන්න මෙතන. මෙතන තමයි තියෙන්නේ. එතකොට අපි ලිව්වොත් එහෙනම් මොකද වෙන්නේ? අපි මොනවා හරි ලියනකොට මේක මේ ටික මැකීගෙන තමයි අපි ලියන එක අපි හිතමු ඔන්න ඔය ටික කොහොම ලිය වෙනවා ඊටු ටික ඔක්කොම මැකීගෙන මුකුත් නැහැ. එතකොට ෆයිල් එකේ අර කලින් තිබිච්ච ඒවා මුකුත් නැහැ. අපි ලියපු ටික විතරයි තියෙන්නේ. write mode එකෙන් ඕපන් කරොත්. ඔයගලන්ට ප්‍රශ්න තියෙනවා නම් chat එකේ අහන්න යට. හරි. ඊළඟට create එතකොට x අකුරෙන් කියන්නේ create. එතකොට create කියලා කියන්නේ අලුතින් නිර්මාණය කරන ෆයිල් එකක් නිර්මාණය කරන්න කියලා කෙලින්. ෆයිල් එකක් නිර්මාණය කරන්න කියලා කියන්නේ. එතකොට අපිට නමක් දෙන්න පුළුවන්. එතකොට ෆයිල් එකක් අපි Python හරහා ෆයිල් එකක් create කරන්න යනකොට ඒ නමින්ම ෆයිල් එකක් operating system එක විසින් හඳුනාගත්ත එකක් හරි තියෙනවා නම් එතකොට තියෙන නමකින් අපි නැවත ෆයිල් එකක් හදන්න යනකොට අන්න එතකොට අපිට error එකක් දෙනවා. හරි. දැන් එහෙම නැතුව අපි write w mod එකෙන් දුන්නොත් එහෙම ෆයිල් එකක් දැන් අපි කියනවා මෙන්න මේ අපිට අලුතෙන් ලියන්න මෙන්න මේ ෆයිල් එක ඕපන් කරන්න කියලා. එතකොට ඒ ෆයිල් එක යාට හොයාගන්න බැරි වුණොත් එයා අලුතෙන් ෆයිල් එකක් හදනවා. එතකොටත් අර ෆයිල් එක මේ ඒ නමින්ම ෆයිල් එකක් තිබුණොත් එතකොට error එකක් එනවා. ඒ නමින්ම ෆයිල් එකක් තිබුණොත් ඒ ෆයිල් එක ඕපන් වෙනවා. ඒ නමින් ෆයිල් එකක් නැත්නම් අලුතෙන් ෆයිල් එකක් හැදෙනවා. ඊට පස්සේ append කියන මොඩ් එකෙත් එහෙමයි. අපි ඕපන් කරන්න කියන නමින් ෆයිල් එකක් තියෙනවා නම් ඒ ෆයිල් එක ඕපන් වෙනවා. නැත්නම් අලුතෙන් ෆයිල් එකක් හැදෙනවා. හැබැයි read මොඩ් එකෙන් අපි නමක් දීලා මෙන්න මේ ෆයිල් එක ඕපන් කරන්න read කරන්න කියලා කිව්වොත් ෆයිල් එක තියෙනවා නම් ඕපන් වෙනවා. ෆයිල් එක නැත්නම් error message එකක් එනවා. ඒ ෆයිල් එක නැහැ කියලා.
මොකද key1 ඕපන් කරගෙන ලියන්න නෙමෙයි. දැන් ලියන්න නම් ෆයිල් එක නැත්නම් අලුතෙන් හදලා ලියන්න පුළුවන්. append කරනවා නම් ෆයිල් එක තියෙනවා නම් append කරයි නැත්නම් අලුතෙන් හදලා append කරන්න පුළුවන්. ඉතින් මුල ඉඳන් append. X කියන්නේ create mode එක. ඒතකොට ඒ කියන්නේ ෆයිල් එක කොහොමද තියෙන්න බෑ. ෆයිල් එක අලුතෙන් හදන්නයි යන්නේ. අලුතෙන් හදන්න යනකොට ඒ නමින් ෆයිල් එකක් තිබුණොත් අන්න එතකොට ඒක error එකක් බවට පත් වෙනවා. හරි. එතකොට RAWX කියන mods හතර අපිට ගන්න පුළුවන්. ඊට අමතරව තව අතිරේකව දෙකක් තියෙනවා. mods දෙකක් අතිරේකව හඳුන ගන්න පුළුවන්. ඒ තමයි මෙන්න මේ දෙක. text සහ binary කියන එක. දැන් මේ දෙක ඇවිල්ලා අතිරේකව තියෙන mods දෙකක්. එතකොට මේ text කියලා කියන්නේ අපි කියන එක default එක කියලා. එතකොට අපි open කරනකොට notepad file එකක් text method එකෙන් තමයි open වෙන්නේ. හරි. එහෙම නැත්නම් binary method එක කියලා තියෙනවා අපිට පල්ලෙහා. ඒකෙදි අදහස් වෙනවා images වගේ ඒවා binary නේද? තියෙන්නේ bit patterns විදියට. එතකොට ඒ විදිහට bit patterns විදිහට file එක open වෙනවා. හරි. එතකොට අපිට ඒ දෙක එච්චරම අත්‍යවශ්‍ය නැහැ. එහෙම දෙකක් තියෙන හින්දා මම ඒක දැම්මේ. නමුත් ඔක සිලබස් එකේ අපිට තියෙන්නේ මේ read mode එක, append mode එක, write mode එක සහ create කියන mode එක කියන mods හතර විතරක් තමයි අපිට දැනගන්න තියෙන්නේ. නමුත් මේ දෙකත් අපි ලියාගත්තට කමක් නැහැ, වැඩි වෙන්නේ නැහැ. හරි. ඊට පස්සේ අපිට බලන්න පුළුවන් කොහොමද ෆයිල් එකක් ඕපන් කරන්න කියලා. හරි. එහෙනම් ඊට කලින් අපි පොඩ්ඩක් මේ සටහන් දෙක ලියාගෙන ඉමු. මාතෘකාව ඇවිල්ලා Python file handling එහෙම නැත්නම් වැඩසටහන් වල ගුණ හැසිරවීම මේ කරුණු ටික ලියලා අපි මෙන්න මේ mods ටික ලියාගෙන පොඩ්ඩක් ඒක ඔළුවට දාගෙන අපි ඉදිරියට යමු. හරි. ටක් ගාලා එහෙනම් මේක ලියන්න ලියලා ඉවරනේ අත උස්සන්න. මම ඊට පස්සේ ඊළඟ ස්ලයිඩ් එකට මාරු කරනවා. ඒක ලියලා අපි ඉදිරියට යමු.